ගයිස්, අද ඔයගොල්ලෝ මගේ චැනල් එකට අලුතෙන් සාදරයෙන් ආදරයෙන් පිළිගන්නවා. මට තරුෂාන් අයියා දුන්න චැලෙන්ජ් එක YouTube එකේ හොයලා බලන්න තරුෂාන් බ්ලොග් කියලා. එතකොට එයාගේ චැනල් එකේ නම එයි. අනිවාර්යෙන් එයාගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ පැත්තේ ඉන්නේ මගේ යාළුවා. එයාත් එක්ක තමයි මං අද රෑට එක්ස්පෙරිමන්ට් එක කරන්න යන්නේ. හොර් එක්ස්පෙරිමන්ට් එක. එයාත් දුන්න මට චැලෙන්ජ් එක. මෙයා දුන්නේ චැලෙන්ජ් එක තරුෂාන් අයියා දුන්නේ. එහෙනම් අපි යන් හොල්මන්ගේ අන්න අර ඉතින් හොල්මන්ගේ මෙයත් එක්ක ගියා. මම ඉතින් ගයිස් මං ඩරස් එකෙන් ගෙන ආපු අලුතෙන් ගත්ත ට්‍රයිපෝඩ් එක. කියන්නේ මේක මෙහෙම ගලක් උඩ වුණත් ඕන තැනක තීත හැම මේක. පොඩි උස්සන්න බෑ. මට වටින මේකත් ඕන තැනක අපි ඉන්නේ පොඩි. දැන් ඔය සාමාන්‍යයෙන් කියන්නේ අපි සාමාන්‍ය වීඩියෝ එහෙම කරද්දි අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔයාට කියන්න තියෙන්නේ මොකද්ද? මුත් මට මුත් කියන දේවල් නෑනේ. නෑ අපි යන්. නෑ පොඩ්ඩක් නිකන් කැමරා පොඩ්ඩක් බයයි වගේ ලැජ්ජයි පොඩ්ඩක්. දන්නේ නැද්ද? මේ ගයිස් අපි නැගලා යනවා දැන්. අර පැත්තේ ගියා අන්න එහි පැත්තේ ගියා තියෙන ඔයගොල්ලෝ දැන් බලලා ඇති හොල්මන් ගෙදර අපි යන්නේ අර පැත්තේ ගෙවල් තියෙන්නේ මොකද කියලා. ඒ පැත්තේ ගෙවල් හදන්න බෑ ඉතින් මේ අර පැත්තේ ගියා තියෙනවා ගයිස්. ඒ වැඩි හිතන්න එපා. අන්න අර තියෙන ගයිස් හොල්මන් ගෙදර. අර තියෙන කඩා හැල්ල තියෙන ගයිස්. මං ඇතුළට ගිහලා පෙන්නන්න. මේ ගලක් උඩ නැගලා යන තියෙන. එන මහන්සි බා. කොහොමද අද රැට කරන්න බෑනේ. හම්බෝ ගයිස් මහන්සි ගයිස්. අපි බා කොහොමද අපි මොකද? එනවා එනවා. එනවා බලාගෙන. මේ තියෙන ගයිස් හොල්මන් ගෙදර උඩ තියෙන්නේ. උඹ දැක්කේ නෑනේ මම වැටුණත්. ඈ? මම වැටුණත්. වැටෙන්නේ මෙයා ගයිස් මෙයා වැල්ලලු. කොහෙද වෙන්නේ? ආ මම ගත්තනේ ගල. හා. මේ තියෙන ගයිස් හොල්මන් ගෙදර. මේ තියෙන කඩා වැටුණු ගියා. අපි මෙතන තමයි හොල්මන් එක්ස්පෙරිමන්ට් කරන්නේ. ඔයගොල්ලන්ට ඒ වීඩියෝ එක ළඟදීම බලන්න සිද්ධ බලන්න වෙයි. අනිවාර්යෙන් බලන්න වීඩියෝ එක. මේකට ලයික් පාරක් දාලා කමෙන්ට් එකක් දාන්න වීඩියෝ එක හොඳ නම්. මේ තියෙන ගයිස් හොල්මන් ගෙදර. මං ඇතුළට ගිහලා පෙන්නන්න. මෙයා නම් එළියේ ඉන්නවලු. පොඩ්ඩක් බයයි මෑට ඇතුළට. ඔයාලා බයද ඇතුළට? බයනේ. මට බයලු. මේ තියෙන ගයිස්. ඇතුළට යනවා. මේක දොරත් අරින්න බෑ ගයිස්. දැක්කනේ ගයිස් මේක කඩා හැල්ලා තියෙන්නේ. ගයිස් හොල්මන්ගේ ඇතුළ මේ ගයිස් දැක්කනේ වහල කඩා හැල්ලා තියෙන්නේ. මට ඇතුළට යන්න බෑ. ඇතුළ නම් කරන්නේ නෑ ගයිස් හොල්මන් එක්ස්පෙරිමන්ට් එක. අන්න අතන තමයි අපි කරන්නේ ගල උඩ. බලනවා මෙතනත් බලමු මෙතනත් බෑ ගයිස්. උළු වැටුණොත් එහෙම. කියන්නේ බෑනේ ගයිස් මේ වැහලා තියෙන ගයිස් ඒ උළු දැනෙනවා. නේද? මේ ගෙදර ඉන්න කට්ටිය කොහොම හරි ගේ අතහැරලා දාලා ගිහලා තියෙනවා ගයිස්. මොකක් හරි හේතුවකට අපි දන්නේ නෑ ඒව නම්. දැක්කනේ ගයිස් ගේ ඇතුළට තනකොළ වැහලා තියෙන්නේ. මේ තියෙන ගයිස් ගේ ඇතුළ. ඔයගොල්ලෝ දන්නේ නැති. මේ තියෙන ගයිස්. ජරා වෙලා ගේ නිකන් ගයිස් නේ අර නිකන් අඳුරුයි. අර මොකක්ද දැන් හිට යන්න බෑ ගයිස් ඔලු කඩා වැටුනොත් එහෙම ඉවරයි. රේඩියෝ එකක් තියෙන පරණ ගයිස් වැඩක් දන්නේ නෑ මේක. කරන්ට් එක ගන්න වැඩද බලන්න. වැඩ නෑ ගයිස්. වැඩ නෑ ගයිස් මේක. ලී කෑලි වගේ තියෙනවා. ඒ ගෙදර කට්ටිය නම් කොහෙද දන්නේ නෑ. ඒ ගෙදර කට්ටිය කොහෙද දන්නේ නෑ නේද බං ගියේ ඈ? ගෙදර අතෑරලා දාලා ගිහලා. ඔව් නේ ගයිස් මේ ඇඳකුත් තියෙනවා කල්ල දාලා. ඔයගොල්ලෝ අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. මං ඇතුළ ඔයගොල්ලන්ට දැන් මේ අර මගේ යාළුවක් දන්නවා මේ ගෙදර කවුරු හරි කට්ටිය එකට බුදු පිළිමයක් තියෙනවා ගයිස්. සීලි පින්තූරය. මේ තියෙන ගයිස් සීලි පින්තූරය. ඔයගොල්ලෝ දැන් පේන සීලි පින්තූරය. ඒක නම් තියෙන හොඳට ගයිස්. මොකද ඇතුලේ මොනවා හරි වෙලා තියෙනවා නිකන් ඔයගොල්ලෝ පේනවද දැන්? හරි නිකන් සීලි පින්තූරයක් තියෙනවා. මේ ලයිට් එකක් තියෙනවා ගයිස් මේ හෝල්ඩර් එක මේ. මේ යාළුවෝ කරන්ට් එක ඩික් දන්නේ නෑ ගයිස්. කමක් නෑ. මේ ඇතුළට යන් බලන්න. ගයිස් මේක කඩන් වැටෙයිද දන්නේ නෑ මේ හොඳ. මේ ගයිස් බුදු පිළිමයක්. ඔව් හදා ගන්න බෑ ගයිස්. මේ බුදු පිළිමයකුත් තියෙනවා. ඒකට මුකුත් වෙලා නෑ නේ. ස්විච් එක නම් මනන්නේ අම්මා. ගයිස් මේ බුදු පිළිමයකුත් බිත්තියට ඇදලා. ගයිස් කඩා වැටෙන ගියක් මේක. ඇතුළේ නම් අපි කරන්න කොහොමත් භයානකයි පොඩ්ඩක් ගයිස් ඇතුළේ පොඩ්ඩක්. අපි කොහොමත් අද එළිය කරන්නේ. මගේ යාළුවෝ එළියට වෙලා ඉන්න තාම එන්නේ නෑ. මෙහෙට බයයිලු එන්න. නෑ අමුතු වෙනසක් තියෙනවා බං නේ. නෑ වෙනසක් තියෙනවා නිකන්. හොල්මන් ඇත්තටම ඉන්නවද දන්නේ නෑ. බය මෙතන රෑට කරන්නේ අපි හොල්මන් එක්ස්පෙරිමන්ට් එක. අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. අනිවාර්යෙන් වීඩියෝ ලයික් පාරක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. මෙයාගේ චැනල් එක තියෙනවා. මොකද නම? Asian bro. Asian bro. අනිවාර්යෙන් එයාගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. බෙල් අයිකන් එක ඔයගොල්ලෝ ඕල් ප්‍රෙස් කරලා තියන්න. අනිවාර්යෙන් ඔයගොල්ලෝ නොටිෆිකේෂන් එක එනවා ටක් ගාලා වීඩියෝ එකක් දාපු ගමන් අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් අපි ඔයගොල්ලෝ මේ වීඩියෝ එක දාලා දවස් කීයක් විතර වෙයිද දැන් අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. අනිවාර්යෙන් වීඩියෝ එක බලන්න ඕන කට්ටිය. හෝ හෝ දැන් යන්න එපා සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබාගෙන යන්න. අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබාගෙන යන්න අනිවාර්යෙන් හොඳේ..